හෙඩි අරන් ගිහලා අඳගත්තු ඒවා. මෙන්න සාක්ෂි. මෙන්න සාක්ෂි. ඒ මෙතන රෙදි වලට පොර කරලා ග්‍රාම සේවක නෝනා ගිහිල්ලා හංගගත්ත රෙදි ටික. ඇයි ඔය මේ නැත්තේ? ඇයි ඔය මේවා හංගන් හිටියේ? මිනිස්සුන්ට අඳින්න ඇඳුමක්වත් නෑනේ. ඇයි ඔය මේවා හංගන් හිටියේ? මිනිස්සුන්ට අඳින්න ඇඳුමක්වත් නැතුව ඉතින් ඇයි මේවා හංගන් හිටියේ? මාත් වීඩියෝ වල දාන්න. මිනිස්සුන්ට අඳින්න ඇඳුමක්වත් නැතුව ඉතින් ඇයි ඔය මේවා හංගන් ඇවිල්ලා උත්තර දෙන්න. අඬන්න එපා, අඬන්න එපා. අඬන්න එපා, අඬන්න එපා. මේ ඔක්කොම කබඩ් ඇරලා පෙන්නන්නේ. ඇයි ඔය මේවා හංගගත්තේ? මිනිස්සුන්ට අඳින්න ඇඳුම් නැතුව ඉතින් ඇයි ඔය මේවා හංගගත්තේ? කාට අඳින්න දෙන්නද? අර මිනිස්සුන්ට අඳින්න ගන්න ගන්න ගන්න. ඔව් ඇත්ත ඇත්ත. ඒ කරන අපරාධය. වීඩියෝ කරන්න ඕන. එන හතම ගහනවා ඉතින් ඇවිදලා. ඒ මේ මේවා ගෙනහිල්ලා. ඇඳපන්. ඇඳගනින් මේක. ඇඳගනින් ගෙනහිල්ලා. හාමුදුරුවෝ නිදි පන්සලේ මේ අපි මේ පන්සලක ඉන්නේ. ඒක ඔළුවේ හලන්න ඕන මේකෙන් ගෙනහිල්ලා. අඳින්න කියේ. ඇඳපන්. එන ගහනවා චරි ගෑණි. කෝපි දාලා මිනිස්සුන්ට තේ දෙනවා බඩ යන්න නැතුව. තියපන් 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 තියපන්. නෑ ඔහොම ඉන්න ඔක්කොම වීඩියෝ ගමු. ඔක්කොම හංගන් ඉන්න ගේන්න එපා මෙහෙට. පොලිසියෙන් ඇවිල්ලා දෙලා ගේන්න එපා එකක්වත් ගේන්න එපා වීඩියෝ කරන්න. ඔය කියන දේවල් හංගන්නේ. මේ අර අර වැස්සෙන් මේ කිසියක් ගන්න එපා. කිසියක් ගන්න එපා. හැමදාම කරේ මේ හොර වැඩේ. වතුර තියෙන ඔය මේවා කඩේවත් නෑ නේ. කඩේ හරි බලන්න. අර ෆෑන් ෆෑන් අභිනවාරාමයට අඳින එක. වතුර දෙන්න බෑ කිව්වා. දැන් අපි අපිට තව බොන්න කිව්වා අපිට. කඩේවත් නැති මේ බිස්කට් පෙට්ටි. තව මේ පොඩි ළමයින්ගේ පැම්පස්. තේ පෙට්ටියක් තියෙනවා තේ වතුර බෝතල් ටික දිගට පෙන්නන්න යන්න. අයිඩියා දාන්න එපා මිනිස්සුන්ට මේවා බෙදලා දෙන්න ඕනේ. පොලිසිය ලොක්කෙක් ගෙනල්ලා මේවා මිනිස්සුන්ට බෙදලා දෙන්න ඕන. ඔවා කියන්නේ. මිනිස්සුන්ට හම්බෙච්ච දේවල් ඒවට අලාභ කරන්න එපා. ඒ මේ බලන්න. මේ පෙට්ටි වල බලන්න. මෙන්න මෙන්න මිනිස්සුන්ට හම්බ වෙන්නේ. මෙන්න එහාට වෙන්නකෝ. මේ ළමයෙකුට බොන්න අම්මට සිරි. බෙහෙත් පෙත්තක් නෑ හොඳේ. මේ බලන්න. මේ බලන්න. ළමයෙකුට දෙන්න බඩේ කැක්කුමට දෙන්න බෙහෙතක් නෑ ළමයෙකුට. අන්න පිටි. මෙන්න. මේ පෙට්ටි. මෙන්න. පෙට්ටි වලට ටේප් ගහලා මේ බලන්න මෙච්චර තියාගෙන මොනා කරන්නද මේ ළමයි ජනේවා නේද? ගල් ගහලා එලවන්න ඕන කිව්වා..